මැයි 24 ශ්‍රමණවරු බෑදකීම සහ නිසිකල ධර්මයේ සාකච්ඡා කිරීම නම් වූ මංගල කරුණු පිළිබඳව පහදා දෙන ධර්මදේශනය. නමස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම් රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහ සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනු රුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපට ධර්මය කියලා දෙන, අපට ශ්‍රද්ධාව උපදවා ගන්නට උපකාර කරන අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ මේ සූදානම් වෙන්නේ මේ ලෝකේට කලාතුරකින් පහළ වෙන බුදුරජාණන් වහන්සේලා දේශනා කරන ධර්මය අහරණටයි. එතකොට පින්වත්නි, මිනිස්සෙක් සූපත් කරන්නේ බුදු කෙනෙක්ගේ ධර්මයක් පමණයි. ඒක නිසා ඒ ධර්මය යම් කෙනෙකුට අහන්ට ලැබෙනවා කියලා කියන්නේ ඒක දුර්ලභ දෙයක්. ඒක නිසා ලෝකේ හැමතැනම ධර්මය ඇහෙනවා කියලා කතාවක් නැහැ. ලෝකේ හැමතැනම මිනිසයාගේ පිරිසුදු බව පිණිස දේවල් කතා වෙනවා කියලා කතාවක් නැහැ. ලෝකේ තියෙන්නේ හැමතැනම ධර්මයේද අධර්මයේද? අධර්මය. ධර්මයේ වේසෙන් අධර්මයේ තියෙනවා. එතකොට යම් කාලෙක පින්වත්නි මේ ධර්මයේ යට ගිහිල්ලා අධර්මයේ ඉස්මතු වුණොත් අන්න මේ ලෝකෙට අයහපත උදා වෙනවා. ඒක හරියට නිකන් රත්තරන් තියෙද්දි රත්තරන් වෙනුවට රත්තරන් වගේම තියෙන දෙයක් මිනිස්සුන්ට පළඳින්ට ලැබෙනවා. උජාරුවට දාගෙන ඉන්නවා පෙනෙන්ට රත්තරන් වගේ එකක්. කලක් යනකොට රත්තරන් වල ස්වභාවය නෙවෙයි තියෙන්නේ, අධර්මයත් ඒ වගේ. මිනිස්සයා මෙයයි ධර්මය කියා අල්ලගත්තට පස්සේ වැරදිලා ආවත් අධර්මයක් අහුනොත් ඇයි මිනිස්සයාට මේක තෝර බේර ගන්නට බෑ? බුදු කෙනෙක්ගේ ධර්මය හරියට කෙනෙක් දැනගෙන හිටියොත් නැත්තම් දැනගෙන නොහිටියොත් ආන් ඒ කෙනාට මෙයයි ධර්මය මෙයයි අධර්මය කියලා හොයාගන්නට බෑ. අඳුරේ අතපත ගෑවිල්ලක් තමයි තියෙන්නේ. දැන් කාලේ මිනිස්සුන්ට ධර්මය ගොඩක් අයට ඕනේ. ඒ මිනිස්සුන්ට නිකන් කාලා තියෙන වස්ත්‍රයක් ඇඳගෙන ඔය ගියත් දුරක් හදාගෙන ඉන්ට විතරයි ඕනේ අද කාලේ මිනිස්සුන්ට. මොකද හේතුව? පින නැහැ. පින්වත්නි, මේ ලේසි පාසු මිනිස්සුන්ට මේ ධර්මයට හිත පහදින්නේ නැහැ. හිත පහදී සින්දුවක් යනකොට, හිත පහදී ටීවී එක යන කතා ටිකට, හිත පහදී අලුතෙන් එන චිත්‍රපටියට ධර්මයට හිත පහදින්නේ නැහැ. ධර්මයේ කියනකොට ඈනුම් යනවා. ධර්මයේ කියනකොට නිදි වැටෙනවා. චිත්‍රපටි බලනකොට යස අගේට බලාගෙන ඉන්නවා. කිසි අපහසුාවක් නැහැ. තේරුම් ගන්නට අපේ හිත අකුසලයට බරයි.
මේ අපි ඔක්කෝටම වෙනදේ. අපේ හිත කුසලේට බර වෙලා නෑ. අකුසලේට මුද්දට නැමිලා තියෙන්නේ. ඒක නිසා ඒ වගේ සිත් තියෙන අපිට හේතුව මොකද? අපි සසරේනකොට ඕන තරම් රාගේ පුරුදු කරලා තියෙනවා. සසරේනකොට ඕන තරම් තරහා පුරුදු කරලා තියෙනවා. සසරේනකොට ඕන තරම් මෝහේ පුරුදු කරලා තියෙනවා. බය තැතිගැනේ මිත්‍යාව පුරුදු කරලා අපිට එව්වා අහද්දි රාගේ ඇති වෙන දේ අහද්දි ඊ පැත්තට ඇදීලා යනවා. කාන්දම වගේ තරහ ඇති වෙන්න පොඩි අඩදබරයක් වෙන්න ඕන. පවුලේ අතීතේ ඉඳන්ම කියලා දෙනවා උඹලා ඒ කාලේ මෙහෙමයි කියලා. ඒක අවුරුදු ගණන් තියෙනවා. ඊළඟට හිනාවෙන්ට දෙයක් කිව්වොත් සත්‍ය මිනිස්සු දැන් ආස නැද්ද හිනාවෙවි? ඒ සත්‍යෙම වින්ට මෝහය අවසගෙන බය තැති ගැනීම එක්ක කෙහෙල්ලත්තක් හෙල්ලුනන් මිනිස්සුන්ගේ හිත සලිත වෙනවා. එච්චර දුරවලයි. ඒක නිසා දැඩි සිත් නෑ. කුසලයට නැවුරු වෙච්ච සිත් නෑ. ඒක ලැබෙන්නේ පින්වත්නි පින්බලෙන්. පින්බලෙන් ලැබෙන දේ තවත් දෙයකින් ගන්න බෑනේ. කඩෙන් ගන්නද? සුපර් මාකට් එකට ගිහලා තෝරලා ගන්නවා වගේ මේක තෝරලා ගන්නද? එහෙම බෑ. පිනෙන් ලැබෙන දේ පිනෙන් උපද්ද ගන්න ඕන. එහෙම නැතුව බෑ. ඒක නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මය අවබෝධ කරන්ට නම් සසරින් මිදෙන්ට නම් ලාමක මිනිසුන්ට බෑමයි. ශ්‍රේෂ්ඨ මිනිසුන්ටමයි පුළුවන් වෙන්නේ. මොකද දැන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි මේ කරුණු හතරක් අවබෝධ නොවිච්ච නිසා, මේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොවිච්ච නිසායි අපි මේ සා දීර්ඝ සසරේ හරක් බල්ල ඌර කුකුල වෙලා යන්නේ. දැන් මේ එක ජීවිතයන්නේ. මේයින් පස්සේ ගිහිල්ලා උපදින්නේ කොහෙද? සමහර විට හරකේ, සමහර විට එළුවේ, සමහර විට නිරේ. ඒක නිසා මේක මේ අපි මේ ජීවිතේ කාලබිල වුණා කියලා අපේ ඊළඟ ජීවිතේ තීරණය කරන්නේ මේ ඉන්න රටාව. අපි කරන දේ, කියන දේ, සිතන දේ අපි ගෙනියනවා. ඒක නිසා පින්වත්නි බුදු කෙනෙක්ගේ ධර්මයේ මේ විදිහට කියනකොට පින තියෙන කෙනාගේ හදවතට ඒකට දැනෙනවා. කියනවා ඇත්ත නේනම් උඹගෙත් මේ අඩුව තියෙනවනේ හදාගනින් කියලා කියනවා. පින නැති මිනිස්සයා ඔය මොනවද? අපි යන්නම් අපායේ. අපි අපායේ යන්න කෙනෙක් ඉන්ටෙපේ කියලා කියයි. පින නෑ හිස්. බුදු කෙනෙක්ගේ ධර්මයේ ගැඹීරයි. ඒ ගැඹීර ධර්මයේ අල්ලන්ට සුදුසු වෙන්න ඕන. නිකම් බෑ. එතකොට දැන් බුදු කෙනෙක් ලෝකෙට ධර්මයේ කියනකොට බ්‍රහ්ම රාජවරු කලන්තේ දාලා වැටෙනවා. දෙව්වරුන්ට දාඩිය දානවා, බ්‍රහ්මයන්ට දාඩිය දානවා. මේ විරාගයේ පිණිස තියෙන දහම කියද්දි එහෙම දහමක් මිනිස්සු සලිත වෙලා යනවා. මේ අනිත්‍ය ප්‍රතිසංයුත්ත බණ කියද්දි මේ අපි වයසට යනවා, දුකටපත් වෙලා මේ අතපය වාරු නැති කලක් එනවා. ඊළඟට සතර අපාය වැටිලා දුක් විඳිනවා. අපිට මේ දුකෙන් නිදහස් වෙන්න වෙන විකල්පයක් නැහැ කියලා කියනකොට මිනිස්සු සලිත වෙනවා. සමහරුන්ට තෝර බේර ගන්න බෑ. තමන්ගේ හිතම තමන්ට චෝදනා කරනවා. එතකොට පින්වත්නි හරියට ඒක මේ වගේ සිංහෙක් තමන්ගේ ලෙනෙන් එළියට ඇවිල්ලා හතර දිශාව බලනවා. දූර හතර දිශාව බලලා ආකාශය දිහා බලලා හොඳට කේසර සලනවා. සිංහ රාජයා කේසර සලලා හිට අහස දිහා බලලා තුන්විඩක් සිංහනාද කරනකොට අහසේ ඉන්න සත්තු ඉගිල්ල යනවා ආකාශයේ ඉහළටම සිංහනාදයට බය. ඊළඟට සිංහරාජයාගේ සිංහනාදය ඇහෙනකොට වතුරේ ඉන්න සත්තු වතුර ඇතුළට යනවා. ගුල්වල ඉන්න සත්තු ගුල් ඇතුළට යනවා. ඇත් ගාලේ බැඳලා ඉන්නවා ඇත්තු රජ්ජුරුවන්ගේ. රජ්ජුරුවන්ගේ ඇත්තු පවා යදන් කඩාගෙන
බෙටි සලාගෙන දුවනවා පලාතේ ඉන්නේ සිංහ නාදයට බයේ. ඒ වගේ බුදු කෙනෙක්ගේ ධර්මය ලෝකෙම සලිත වෙනවා බුදු කෙනෙක් පහළ වෙලා මේක කියද්දි. එතකොට පින්වත්නි, හැබැයි සිංහ රාජයා එච්චර දේවල් සද්දෙට කෑ ගහද්දි සිංහපවුල හෙල්ලෙන්නේ උන් සුවසේ ඉන්නවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ සැබෑ ශ්‍රාවකයෝ ධර්මයේ ඇහෙන්ට මල් පිපෙනවා වගේ පිබිදෙනවා. හිරු මඩල වැටෙනකොට නෙළුම් පිපෙනවා වගේ ශ්‍රාවකයෝ බිහි වෙනවා. අන්න ශ්‍රාවකයෝ. ඒක නිසා පින්වත්නි, මේක පින්වන්තයන්ට ගෝචර එකක්. මේක ප්‍රඥාවන්තයන්ට ගෝචර එකක්. මේක එහෙම දෙයක්. ඉතින් පින්වත්නි, බුදුරජාණන්ස දේශනා කරන්නේ කොහොමද? පුතු සීහාව සල්ලේනා ලෝම හංසා බිසම්බුනෝ. ගල්ලෙන් ඇතුළේ ඉන්නවා කියනවා සිංහයෝ. ඕදාත මනසා සුද්ධා විප්පසන්න මනාවිලා. මනස පිරිසිදුයි. කැළඹිලා නැහැ. විප්පසන්න මනාවිලා. ආන් ඒ වගේ තමා බුදුරජාණන් වහන්සේත් බුදුරජාණන්ගේ ශ්‍රාවකයෝ. ආන් ඒ ශ්‍රාවකයෝ තමයි මේ බුද්ධ ශාසනයේ ශෝභමාන කළේ. අද අපි මේ ඇත්තන්ට කියන්නේ වෙසක් වැඩසටහන් නිමිත්තෙන් අද තියෙන්නේ ශ්‍රමණයන් වහන්සේලා දැකීම මංගල කාරණයක්. ඊළඟට ධර්ම සාකච්ඡාව මංගල කාරණයක්. ආනේ කාරණා දෙක තමයි අද කතා කරන්නේ මේ කෙටි කාලේ. එතකොට මංගල කාරණා කියලා කියන්නේ ලෝකයේ මිනිස්සුන් දියුණුවටපත් කරන දේවල්. එතකොට බුදුරජාණන් වහන්සේ ගෙන් දෙවුරු අහනකොට බුදුරජාණන් වහන්සේ වදාලා තවත් මංගල කාරණයක්. ඒ තමයි ශ්‍රමණවරු දකින්න එක. මගුල් කරුණා. දැන් මගුල් කරුණු 38ක් තියෙනවනේ. ඒ 38න් මේ භාග්‍යවතුන් වහන්සේ තවත් කරුණු කියනවා. ශ්‍රමණවරු දකින්න එක මංගල කාරණයක්. ශ්‍රමණවරු කොහෙද ඉන්නේ? බුද්ධ ශාසනේ. මේ බුදු සසුනෙන් බැහැරව ශ්‍රමණවරු නෑ. එක චුන්ද කියලා කෙනෙක් භාග්‍යවතුන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ ශ්‍රමණවරු මේ වෙන ශාසනවලත් ඉන්නවාද? කිව්වා නෑ චුන්ද. ඒක ආකාශේ පදං නැති සමනෝ නැති බාහිරේ අහසේ කුරුල්ලෝ ඉගිල ගියාට උන්ගේ පියවර සටහන් ආකාශේ රඳින්නේ. කුරුල්ලාගේ සටහන ආකාශේ රඳිනවද? නෑ. ඒ වගේ කිව්වා මේ බුද්ධ ශාසනයෙන් බැහැරව ශ්‍රමණවරු නෑ. එහෙනම් බුද්ධ ශාසනයේ විතරයි මංගල කාරණා උපද්දන්ට ශ්‍රමණයෝ ඉන්නේ. ශ්‍රමණයන් වහන්සේලා කියන්නේ කවුද? ඒ බුද්ධ ශාසනයේ මනා කොට ඇවිල්ලා පැවිදි වෙච්ච අය. දැකීම දැන් පින්වත්නි, ඔබ දැකලා තියෙන මේ මේ අද කාලේ ශ්‍රමණ රූප දැක්කට, මේ ශ්‍රමණ රූප කියන්නේ කෙස් බාගන. ගිහි කාලේ මේ මිනිස්සු කෙස් වලින් සතුටු වෙනවා. කෙස් පීරනවා, හැඩට කපනවා, රවුමට කපනවා. ශ්‍රමණයන් වහන්සේලා කෙස් අයින් කරනවා. මට මේ කෙස් වලින් සැරසෙන ලෝකේපා. ඊළඟට මිනිස්සු ඇඳුම් අඳිනවා. එක එකව අඳිනවා. මලගෙට එකයි, මගුලට එකයි. ශ්‍රමණයන් වහන්සේලා සිවුරු තුනෙන් සතුටු වෙනවා හැම තැනටම. ඊළඟට මිනිස්සු රැටත් කනවා, දවල්ටත් කනවා, හැමතිස්සෙම කනවා. ශ්‍රමණයන් වහන්සේලා උදේවරුවේ විතරක් වළඳලා සතුටු වෙනවා. මිනිස්සු නොයේක් දේවල් වලට සරසනවා ඇඟ. ශ්‍රමණයන් වහන්සේලා සරසන එක අතාරිනවා. මිනිස්සු නොයේක් දේවල් කී කියා ඉන්නවා. ශ්‍රමණයන් වහන්සේලා නොයේක් කී කියා ඉන්නේ අතහැරලා යහපත ඇති වෙන දේවල් විතරක් කියනවා. ධර්මයක් කියනවා, විනයක් කියනවා. ඒක නිසා පින්වත්නි, සමන ජීවිතය කියන්නේ සමනයන් වහන්සේලා ශාසනයට එන්නේ කන්ට නැතුවද? අනේ ගෙදර කන්ට නැහැ කියලාද? නෑ.
ශ්‍රේෂ්ඨ අදහසකට. ඊන්ට තැනක් නැතුවද? අඳින්ට පළඳින්ට නැතුවද? ඉස්සර ආවේ රාජ කුමාරවලු. පින්වත්නි, සිවුර දකිනකොට, විරාගේ ඇතිවෙන දහන් ඇහෙනකොට ගෙදර ඉන්ට බෑ. විරාගේ ඇතිවෙන දහම් පද ඇහෙනකොට ඉන්ට බෑ. හිතනවා මේ මොකක්ද අපි කරන්නේ? ඉස්සර හිටිය උපසේන කියලා කුමාරේ, අපේ සාරිපුත්ත මහරහතනසගේ මල්ලි. කසාද බත් දැන් ඔන්න කාලයක් ගිහිලා තරුණ කාලේ අම්මලා කිව්වා පුතේ බැඳපන්. දැන් හරි අමාරුක බේරෙන්නටම බෑ. ඊට පස්සේ ඔන්න කොහොම හරි කසාදයක් කොල්ලා දුන්නා. කසාදෙට දැන් මනමාලි ගෙනල්ලා ඔන්න මනමාලිත් එක්කන් ආවා. එක්කන් ඇවිල්ලා ඊට පස්සේ පුතේ බලන්ට ඔයාලා දෙන්නට දීර්ඝායු ලැබෙන්න ඕන කියලා කට්ටිය සෙත් පවත්නවා. ওই جوړුවට දීර්ඝායු ලැබෙන්න ඕන බලන්ටකෝ අපේ ආච්චි සීයයි කියලා ආච්චි සීයයි ඉස්සරහට එක්කන් ආවා. ආච්චි එක්කන් ඇවිල්ලා සීයා එක්කන් දෙන්නම එනවා කුඳු නමාගෙන. වයසට ගිහිල්ලා ඇට කටු පෑදිලා කොණ්ඩ දිගට තිබ්බ කෙස් කලඹ දැන් ආච්චිගේ නෑ, ෆොටෝ එකේ තියෙනවා දැන් නෑ. ඊට පස්සේ උපසේන කුමාරයා දැක්කා මේ දෙන්න දැන් ඇවිල්ලා ඉඳගත්තා. කටේ හකු දෙක ඇතුළට බැහැලා ඇස් පේන්නේ, ඇස් දෙකේ ඇතුළ පේන්නේ ඇතුළට ගිලිලා කුඳු නමාගෙන හැරමිටියෙන් එනවා ඉස්සරහට. එක දතක්වත් නෑ හිනා වෙනකොට කටේ. ඊට පස්සේ උපසේන කුමාරයාට මේක වැදුනා හිතට, මේ අය මට කියන්නේ දීර්ඝායු වේවා කියලා මෙහෙම වෙන්න කියලාද? මෙහෙම වෙන්නද ඕන? උපසේන කුමාරයාගේ හිත දැන් කියනවා මේක හරියන්නේ නැහැ. මොකද කෙනෙකුට වයසට ගිය මිනිස්සේ දැක්කට පස්සේ මෙහෙම හිතෙන්ටත්, තව කෙනෙකුට එහෙම නොහිතෙන්ටත් මොකක් හරි හිසේසයක් තියෙන්න ඕන නේද? පින්බලේ, පින්බලේ. ඊට පස්සේ උපසේන කුමාරයා කියනවා, හිතනවා දැන් අහෝ මේ වගේ වුණාට පස්සේ මම මක් කරන්නද? හිතුවා බෑ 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 බෑ, මේක නම් හරියන්නේ නැහැ. මං මහාන වෙන්න ඕන. මං මහාන වෙනවා, මේක නම් හරියන්නේ. අයියා මහාන වෙලා එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඔන්න උපසේන කුමාරයාගේ මගුල් කරත්තෙ දැන් දෙන්න බිසවයි මානමාලි නැගලා දැන් කරත්තෙ යනවා. දෝලාවේ උස්සගෙන යනවා. කැලෑ රොදක් හරියේදී ඔන්න කිව්වා මේ මගේ නම උපසේන රේවත, මට මතක. මෙයා මොකද කරන්නේ? කැලෑ රොදක් හරියේදී කිව්වා මේ පොඩ්ඩක් නවත්තන්න, මට මේ වැසිකිළියට යන්න ඕන. ටිකක් නැවැත්තුවා. නැවැත්තුවාට පස්සේ උපසේන කුමාරයා හිමීට බැහැලා කැලෑ රොදට ගියා. උටුන්න ගලවලා දැම්මා ගහක් උඩට. සලුපිලි ගලවලා දැම්මා. දාලා එක පිම්මේ දිව්වා. එක පිම්මේ දිව්වා. දුවලා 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 ස්වාමීන් වහන්සේලා ඉන්න ආරාමයක් හොයාගෙන කැලේ මැදින් දිව්වා දිව්වා. ඔන්න ස්වාමීන් වහන්සේලා ඉන්න ආරාමයකට ආව. කිව්වා අනේ ස්වාමීනි, කතා කර කර ඉන්න වෙලාවක් නෑ, ඉක්මනට මහාන කරන්න කිව්වා. සාරිපුත්ත මහරත්නසේ කලින් කියලා තිබ්බා මල්ලියාවත් මහාන කරන්න කියලා. අවසරත් තියෙන නිසා පැවිදි කළා. ටික කලයි අරහත්ත්වයට පත් වුණා. අද කාලේ මිනිස්සෙක් ඕක ඇහුනොත් එහෙම, ඔය වගේ එකක් වුණොත් එහෙම කී දෙනෙක් සාප කරයිද? පින නෑ. විරාගයට පින, රාගයට ඕන තරම් පින තියෙනවා. විරාගයට පින නෑ. ඇයි මිනිස්සෙක් නිදහස් වෙන රාග සහිත සිතින්ද විරාගී සිතින්ද? විරාගී සිතින්. පින්වත්නි, ඒ වගේ උත්තම ලෝකේ පහළ වෙන්නේ දුර්ලභව. ඕන තරම් සසරේ කාමෙන් තැම්බෙන්න ඇති අපි. අද කාලේ මිනිස්සුන්ට කියනකොට පැවැත්මනේ, පින නැහැ. ශ්‍රමණවරු කියලා කියන්නේ ඒ වගේ විමුක්තියක් හොයන්න ගිය ශ්‍රේෂ්ඨ පිරිසක්, ලාමක පිරිසක් නෙවෙයි. එහෙව් අය බුදුරජාණන් වහන්සේ වදාලා දකින්න එක මහා ලාභයක්, මංගල කරුණක්. මේ දේශනාවේ තියෙනවා අනුත්තරීය සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සමහර අය
යනවා එක එක දේවල් බලන්න. සමහරු යනවා ඇත්තු බලන්න. වටිනා ඇත්තු බල්ලා කියනවා සා මේක තමයි ලස්සන දර්ශනේ මීට එහා එකක් නෑ. සමහරු යනවා අස්වැයෝ දකින්න. සමහරු යනවා වටිනා මැණික් බලන්න. සමහරු යනවා ලොකු ගල් බලන්න. සමහරු යනවා ලොකු කඳු බලන්න. සමහරු යනවා සමහර මිත්‍යා දෘෂ්ටික සමනයෝ බලන්ට යනවා. මේ විදිහට සමහරු ඉතින් අවුරුදු උත්සව බලන්ට යනවා. නුයේකේව බලන්ට යනවා. මේ බලන්ට යන දේවල් අතර බුදුරජාණන් වහන්සේ වදාලා ඒ ඔක්කොම හීනයි. ගම්මා ග්‍රාම්‍යයි පෝතුජ්ජනිකා පුතජ්ජනයන්ට අයිති අනර්යා අර්ථ සහිතව පවතින අනත්ත සංහිතා. ඒ කිසි එකක් තමන්ගේ යහපත පිණිස පවතින්නේ කිව්වා. හැබැයි යම් කිසි කෙනෙක් තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයෝ තථාගතයන් වහන්සේ දකිනවා නම් ඒ ඇස් දෙකේ කල්ප ගානකට ලිඩක් හැදින්නේ. ශ්‍රමණයෝ දැකලා සතුටු වෙන ඇස් දෙකේ ඇස් ඉදිමිලා වපර වෙලා හිටින්නේ. ඒ පිම්බලයට සුගති ගාමී වෙන පිනක් රැස් වෙනවා. දැන් ස්වාමීන් වහන්සේලා පෝලිමට වඩි ඉස්සර ලස්සන සිද්ධියක් වුණා. ඉස්සර කාලේ ඔය අනුරාධපුරේ වාගේ මට මතක. ඒ කාලේ ස්වාමීන් වහන්සේලා පිණ්ඩපාත යනකොට මිනිස්සු කුඹුරු හානකොට මොකද කරන්නේ? දැන් හරක් බැඳලානේ ඉන්නේ, නගුල බැඳලා ඉන්නවා. හරක් නගුල බැඳලා අහුම යනකොට ඔන්න මේ හරක් දැන් නගුල බැඳලා දැන් හානවා දිගට එක දිගට. ස්වාමීන් වහන්සේලා නියර දිගේ පිණ්ඩපාත වෙනකොට මිනිසු කරන්නේ හරක් ටික නවත්තනවා. හැවෙනේ නවත්තලා දාන බෙදන්ට යනවා. එහෙම දාන බෙදන්ට ගිහිල්ලා දාන බෙදලා ආයෙනකොට ආය හරක් ටික ඉන්නවා. ආය වැඩ පටන් ගන්නවා. දැන් හරක්ට නිදහසක් ලැබෙන්නේ සංගයා වඩිනකොට. පවුද හරක් ටික දැන් බලානිනකෝ නෑ නිතාම. දුන්න ඈතින් එනකොට සතුටුයි. ශ්‍රමණයන් වහන්සේලා දකලා සතුටුයි. හරක් ටිකට සතුටක් ඇතිලා වුණ එදත් හරක් අයිනින් ගාල් කළා, දාන බෙදුවා. හරක්ට දැන් සතුටුයි. පවුදත් බලාන ඉන්නවා කෝ තාම නෑනේ. ඔය සංඥාව හිතේ වැඩ කළා. මේ හරක් කණ්ඩායම මරණින් මත්තේ තෞතිසා විපන්නා. ශ්‍රමණයෝ දැකලා එහෙම පිනක්. ශ්‍රමණයන් වහන්සේලා කියන්නේ ඒ වගේ පිරිසක්. ඒක නිසා පින්වත්නි, ඔබ දන්නවද අනු මේ නුවර යුගේ ස්වාමින් වහන්සේ නමක් පාරට බහිනකොට ඔය සරණංකර ස්වාමින් වහන්සේ ඒ කාලේ ගණින්නාසලාගේ යුගයක් තිබ්බේ. ඒ කියන්නේ ගෙදර ඉන්නවා, සිවුරක් ඇඳගෙන ඉන්නවා එක කෙනෙක්. සිවුර විතරයි, ඒ රුඩින් පටියක් බැඳන් ඉන්නවා. ඒකලා මොකද කරන්නේ? කුඹුරට යනවා, කුඹුරු කොටනවා. ගෙදර ඇවිල්ලා හාමිනේට කියනවා තේ ටිකක් දෙන්න කියලා. ඔන්න දානයක් කියනවා, ඊට පස්සේ සිවුර දාගන්නවා, දානෙට යනවා. ඒ යුගේ ගණින්නාසලාගේ යුගේ. ඔයකට කලකිරිලා අපේ සරණංකර ස්වාමින් වහන්සේ උපසම්පදාව ගේන්ට කල්පනා කරපු යුගයේ සාමණේර පැවිද්දෙන් පැවිදි වෙලා පිණ්ඩපාත යන්න පාරට බැස්සා. මිනිස්සු අඳුරන්නේ මේ මුකේට දාවේ කියලා. පාත්‍රයක් අරගෙන ගෙදරකට එනකොට මිනිස්සු අහනවා ඇයි, මොකද්ද හේතුව කියලා. මිනිස්සු දන් බෙදන්නටවත් දන්නේ නැහැ. එහෙව් යුගයක් තිබ්බා. ශ්‍රමණ රූපගෙන ඉස්සර අපි අහලා තිබ්බා හාමුදුරු නමක්, ස්වාමින්වහන්සේ නමක් ඉස්සරහට මුණ ගැහුනොත් උද ඒ තරම් ශාපයක් නැහැ කියලා. කවුද මේ කියන්නේ? මිත්‍යා දෘෂ්ටිකය. මිත්‍යා දෘෂ්ටිකයෝ. දැන් බුදුරජාණන් වහන්සේ කියනවා ශ්‍රමණවරු දකින්න එක මංගල කාරණයක් කියලා. අපිට පවා මතකයි පොඩි කාලේ හීනෙන් දැක්කෝ සිවුරක් ඉක්මනට එක්කන් යනවා කේන්දර කුපියත් එක අපල කියලා. දැන් බුද්ධ දේශනාවේ තියෙනවා ශ්‍රමණවරු දකින්න එක මංගල කාරණයක් කියලා. එතකොට ශාවකයන්ට මොකද වුනේ? බුදුරජාණන් වහන්සේගේ ශාවකයන්ට. ඒක නිසා මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රමණ රූපය, බුදුරජාණන් වහන්සේගේ ශාවකයන්ගේ රූපේ
මේ සිවුරක් දකින්ට හම්බෙන් නෑ පින්වත්න පින නැති මනුසයකුට දකින්ට හම්බෙන්නේ. ඒක නිසා මහා පින් බලයක් ඕන මේක දකින්ට. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා මේන්න මේ ශ්‍රමණයන් වහන්සේලා එක නමක් නෙවෙයි දෙනමක් නෙවෙයි කෝටි ගණන මේ බුද්ධ ශාසනය වැඩ හිටියා. ආනේ ශ්‍රමණයන් වහන්සේලා යම්කිසි කෙනෙකුට දකින්ට ඇති වුණොත් ඒ විරාගයේ ලක්ෂණය සසරෙන් නිදහසීමේ ලාංඡනේ සමන රූපය. ඇයි බුදුරජාණන් වහන්සේ දැක්කේ නැද්ද බෝසත් අවදී? දැක්කනේ. ශ්‍රමණ රූපයේ දකින්නකොට ප්‍රීතියට පත් වුණා. විරාගයේ නැමැති පින තියෙන කෙනාට මේ ශ්‍රමණ රූපයේ පුදුම වටිනවා. පින්වන්තය කියන්නේ යාලා. ඉතින් එතකොට ශ්‍රමණවරු දකින්න එක මංගල උදේක වේවා දවල්ක වේවා සවසක වේවා ශ්‍රමණ රූපයක් දකින්න එක මංගල කාරණයක්. කල්ප ගානකට ඇස්ලෙඩ හැදෙන්නේ ඒ පින් බලයට. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන සම කුල කියන සූත්‍රයේ සමහර ස්වාමීන් වහන්සේලා පිණ්ඩපාතේ ගෙදරවල් වලට එනවා. එනකොට ඈතින්ම දකිනකොට සතුටක් ඇති වුණොත් අහෝ මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා නේද කියලා ප්‍රීතියක් උපන්නොත් ආහන් ඒ වෙලාවේ සග්ග සංවත්තනිකම් භික්කවේ තංකුලම් පටිපදම් පටිපන්නෝ හෝති. ඒ වෙලාවේ ඒ කුලේට ඒ පවුලට ඒ ගෙදර අයට සතුටු වුණොත් ශ්‍රමණයන් වහන්සේලා දැකලා සුගතියේ උපදින පින් බලයක් හිතේ තැන්පත් වෙනවා. ඒ සතුටු වෙන සතුටුවිල්ලට ඊළඟට කියනවා ඒ කුලේ කරා භික්ෂු වඩිනකොට ඉන්න ආසනවලින් නැගිටිනවා. ඉස්සරහට යනවා පිළිගන්නවා. පිළිගන් දැන් දැක්කට පස්සේ හිතින් පිනක් කරගත්තා. ඇයි දැකලා සතුටු වුණා? එතකොට හිතේ පිනක් රැස් වුණා. සුගතිය උපදින දෙවියන් අතර යන. ඊළඟට නැගිට්ටා. ඔන්න කයෙන් පිනක් රැස් කළා. ඉස්සරහට ගියා. ගිහිලා දන ගහලා වැඳා. කයෙන් දැන් පින රැස් කරනවා. කිව්වා ගරුසරු දක්වනකොට උච්චා කුලීන සංවත්තනිකං තංකුලම් පටිපදම් පටිපන්නෝ හෝති. ඒ කුලේ උසස් කුලවල උපදින්න පිනක් රැස් වුණා. උසස් කුලවල උපදින පිනක් රැස් වෙනවා. ගරු කරද්දී සමණයන් වහන්සේලා දැකලා ගරු කරනකොට ඒකයි සමණයන් වහන්සේලා වේවා දැන් අපි දැකලා තියෙනවා. දැන් අපි දවසක් යනකොට ස්වාමීන් වහන්සේලා වඩිනකොට එක සෑයක් ගාව සිවුරක් බිම දාලා ඒ සිවුරි දැන් බලු කුක්කුණි දිනවා. දැන් අපි ඊට පස්සේ කලේ ස්වාමීන් වහන්සේලා එකතුලා සිවුර අරගෙන ගිහිල්ලා හොඳට හොදලා ඒ සංඝයාගේ මග ඇරිච්ච සිවුර දැන් හොඳ සිවුරා මග ඇරිච්ච සිවුර ආයේ හොදලා අපි සංඝයාටම ආයේ පූජා කළා. සංඝයාගෙන් අතෑරිච්ච සිවුර ආයත් සංඝයාට දීමේ පින් බලේ කොච්චර වේද? මහා පිනක්. ඒක නිසා ඒ වගේ ශ්‍රමණයන් වහන්සේලා අඳුනගන්නේ වෙන් වෙච්ච ස්වරූපයක් තියෙනවා. ඒ ස්වරූපයට අපි ගෞරව කරන්න ඕන. සමහර තැන්වල තියෙනවා ගහක සිවුරක් දාලා තියෙනවා. ඒක දැකලා හිත සතුටු කරගෙන වන්දනා කරලා ගෞරව කරලා පැදගුණ කළා මල් පූජා කළා යනා මිනිස්සෙක් කල්ප ගානකට මනුස්ස ලෝකෙට එන්නේ නැහැ. සුගතියමයි. ඒකයි ඒ පින උපද්දන ක්‍රමේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අර කුලේට එනවා දැන් ස්වාමිනස්සේ දැන් දැකලා සතුටු වුණාම සුගතිය උපදින පිනක් රැස් වුණා. ඊළඟට ගරුසරු දක්වනකොට ඉස්සරහට ගිහිලා ගෞරව කරද්දී වන්දනා කරද්දී උසස් කුලවල උපදින පිනක් රැස් වුණා. උසස් කුලවල. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා අනේ මේ ස්වාමීන් වහන්සේට මොන හරි දෙන්නට ඇත්තම් පූජා කරන්නට ඇත්තම් වතුර ඩිංගිත්තක් හරි පූජා කරන්නට ඇත්තම් කියලා හිතනකොට එයා මහේ ශාක්‍ය පවුල්වල උපදින්නට බල සම්පන්න වෙන්න මහේ ශාක්‍ය පවුල්වල උපදින පිනක් රැස් වෙනවා. දෙන්න ඕන කියලා හිතුවොත් භෝග සම්පත් පූජා කරනවා මොනවා හරි දන් දෙනවා කැම බීම දෙනවා කැපසරුප් විදියට දෙනවා. හවස් කාලේ නම් දොරහින් පස්සේ නම් ගිලම්පස. ඒ කියන්නේ කහට
බෙලි මල් ආදී ඒවා පූජා කරනවා කැප විදිහට. ආන් එතකොට භෝග මහා භෝග මහා සම්පත් ලැබෙන පිනක් රැස් වෙනවා. සංඝයාට දන් දීමේ පින රැස් වෙනවා. ඒ වගේ මේකයි මේ බුද්ධ ශාසනයේ තියෙනකන් ඒ පින්වත් ශ්‍රාවක සංඝයා ඉන්නවා. ඊළඟට කොටිම්ම කියන්නේ ඉස්සර කාලේ වේලාම කියලා බමුණෙක් හිටියා. මේ බමුණ දානයක් දුන්නා රත්තරම් පුරවපු රිදී පාත්‍ර 84,000 දුන්නා. රත්තරම් පුරවපු රිදී පාත්‍ර 84,000 දුන්නා. එක පාත්‍රයක් කොච්චර ලොකුද? 5 දෙනෙක් උසන් රෝණ. රිදී පුරවපු රත්තරම් පාත්‍ර 84,000 දුන්නා. ඒක පාත්‍රයක් 5 දෙනෙක් උසන් රෝණ. ඒ වගේ දන් දුන්න කෑම බීම විතරක් දුන්නා ගඟ වගේ. දීලා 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 කල්පනා කරනවා දවසක් වතුර කෙන්ඩියක් අරගෙන මම මේ දුන්න දානේ මහත්ඵල මහානිසංස වෙන්න එක කවුරු හරි එක මිනිහෙක් හිටියානම් මේ දුන්න දානේ මහත්ඵල වෙන්න එක මිනිහෙක් හිටියානම් මේ පැන් කෙන්ඩියෙන් වතුර බිමට හැලේවා කියලා අදිෂ්ඨානයක් කළා. ඒකල වතුර හැලුවා. පැන් කෙන්ඩියේ වතුර ටික ගල් වුණා. හේතුව මොකද? ඒ යුගයේ දාන පිළිගන්ට එක මිනිසෙක් නැහැ. එක සිල්වතෙක් නැහැ. එක බඹසරක් රැකපු කෙනෙක් නැහැ. එක ගුණවතෙක් නැහැ. එහෙම යුග තිබ්බා. එහෙම යුග පහු කරගෙන ඇවිල්ලා පින්වත්නි අපේ වාසනාවට අපි මේ සංඝයා ඉන්න කාලෙක බුද්ධ ශාසනයක් තියෙන කාලෙක උපන්නේ. ඒක නිසා ඒ සමන රූපය ලෝකෙ දුර්ලභයි, දැකීමට දුර්ලභයි. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඒ සමන රූපේ මංගල කාරණයක්, සමනවරු දකින්න එක මංගල කාරණයක්. ඊළඟ මංගල කාරණේ මොකද්ද? කාලයන ධම්ම සාකච්ඡා. ඒ සමනවරු ගාවට ගිහිල්ලා දහං සාකච්ඡාව කරනවා. දැන් ගෙදෙට ආවනේ. එනකොට සතුටු වුණා. ගිහිල්ලා ගරුසරු දැක්කුවා. ඊට පස්සේ දන් දෙන්න හිතුවා. දන් පූජා කළා. දන් පූජා කළා. ළඟින් දාන ඉවරුණාට පස්සේ පැත්තකින් පුටුවක් තියාන පොඩි පුටුවක් තියාන වාඩි වෙලා අහනවා. මොනවද අහන්නේ? වල්පල්ද? නෑ. ස්වාමීනි කුසල් කියන්නේ මොනවද? ස්වාමීනි මේකේ අරුත මට තේරෙන්නේ නෑනේ. ස්වාමීනි මේකේ මට පැහැදිලි නෑ මේ දහං කරුණ. වල්පල් නෙවෙයි යහන්නේ. ස්වාමීනි අසවල් ගෙදර කොහමද? අරවා කොහමද? අරවා මෙහෙමද? ඒව නෙවෙයි. අහනවා ස්වාමීනි මට මේ දහං කරුණ තේරෙන්නේ නෑ කියලා ඒ ස්වාමීන් වහන්සේලාගෙන් දහං කරුණ ගැන අහනවා. එතකොට ඒ ස්වාමීන් වහන්සේලා එකින් එක දහං කරුණු තමන්ට ඉස්මතු නොවිච්ච පැහැදිලි නොවිච්ච කරුණු පැහැදිලි කරලා දෙනවා. ඊට පස්සේ තමන්ගේ සැකතෙන් දුරු කරනවා ධර්මය සම්බන්ධව. ඉස්මතු නොවිච්ච කරුණු ඉස්මතු කරලා දෙනවා. පැහැදිලි නොවිච්ච කරුණු පැහැදිලි කරලා දෙනවා. දහං කරුණු. එතකොට ශ්‍රාවකයාගේ පැත්තෙන් දායකයන්ගේ පැත්තෙන් අපිට තියෙන්න ඕන යම්කිසි දහං දැනුමක්. ස්වාමීන් වහන්සේලා මේ සිල් රකින්නවා කියලා රකින්න මොනවාද මේ කරන්නේ? ඊ ගැන අපිට දැනුමක් තියෙන්න ඕන. ඉස්සර බුද්ධ කාලේ හිටියා ගෑනු ළමෙක් හිටියා. එයාගේ නම රෝහිණී. රෝහිණී උදේ නැගිටිනකොට සිහි කරගෙන නැගිටින්නේ සමණයන් වහන්සේලා. එතකොට ඒ රෝහිණී උදේ නැගිටිනකොට නැගිටින්නේ මේ ශ්‍රමණයන් වහන්සේලා ගැන කී කියා. එතකොට මෙයාගේ තාත්තා අහනවා දුවේ රෝහිණී උඹ නැගිටින්නෙත් මේ හිස මුඩු කරපු සමනියෝ ගැන කී කියා. බුදිය ගන්ට යන කොටත් ඒකමයි කටේ. මොකද්ද මේකේ තේරුම ඇත්තටම? උඹට ශ්‍රමණියක් වෙන්න හිතුණාද? කියනවා ඔයා දුවේ දානමාන දෙන්නෙත් ඔයයටමයි. මොකද්ද මේකේ තේරුම? එතකොට කියන ඇයි ඔච්චරම ප්‍රිය වුණේ ඔයයි? ඔය සමනියෝ කියලා කියන වැඩක් පොලක් කරන්නේ නැති කම්මැලි જાතියක්. කියනවා අලසයි. අනුන්ගේ දෙයකින්මයි බලන්නේ, අනුන්ගේ දෙයක් දිහා.
ඉතින් කියනවා අද කාලේ අදහසමයි තිබිලා තියෙන්නේ. කියනවා ඇයි ඒ සමණයන්ට උඹ ඔච්චරම කැමති? කිව්වා තාත්තේ ඔයා මගෙන් සමණයන් වහන්සේලා ගැන ඇහුවේ ගොඩාක් කාලෙකට පස්සේ. මං කියලා දෙන්නම් ඔයාට ඒ සමණයන් වහන්සේලා ගැන. ආ කියලා දෙන්නකො කිව්වා. ඊට පස්සේ කියනවා තාත්තේ මං ඔයාලට එයාලගේ ප්‍රඥාවත් සීලයත් ගැන කියලා දෙන්නම්. කිව්වා තාත්තේ ඒ සමණයන් වහන්සේලා කැමැති උහේන්ට නෙවෙයි, එයාලා කැමති නිවන් අවබෝධ කරගන්නට. ඒ අය කම්මැලි නෑ. අපි හිතන්නේ කම්මැලි කියලා මේ වැඩක් පොලක් කුඹුරු හරියට කුඹුරු කොටනවා නම් ගල් කඩනවා නම් මේ මිනිස්සයා කිහි කම්මැලියක් නෑ කියනවා. හරි වීර්යවන්තයි කියනවා. හැබැයි රාගේ හිතේ, දේශේ හිතේ, මෝහේ හිතේ, මනුස්සයා නීච කරන අකුසල් ටික හිතේ පුරවගෙන ඒවගෙන් තැඹි තැඹි ඒවගෙන් පිච්චි පිච්චි වැඩ කරනවා. අපිට කයින් පේනවා මනුස්සයා වීර්යවන්තයි. මේ රෝහිණී කියනවා තාත්තේ එයාලා කරන්නේ ලෝකේ තියෙන ශ්‍රේෂ්ඨම වැඩේ. ඒ තමයි මේ රාග දේශ මෝහ දුරුකරන එක. අන්න පේනවාද පැවිද්දෝ ශ්‍රමණයෝ කියන්නේ කවුද කියලා? ලාමක පිරිසක් නෙවෙයි. අද අපි මේ හිතාන හිටියට ලෝකේ ශ්‍රේෂ්ඨම වැඩේ කරන්නේ. ඊළඟට කියනවා ඒ අය ආන් ඒ සමන ජීවිතේට ඒකයි කැමති. පිරිසිදු ජීවිත ගත කරනවා. ඒ සමනයන්ගේ ලෝභ දේශ මෝහ දුරු කරලා අරහත්වේ ලබාගෙන ඉන්න ආන් ඒකයි මං ඒ සමනයන් වහන්සේලාට කැමති. ආන් ඒකයි මං සමනයන් වහන්සේලාට කැමති. ඒ වගේමයි ඒ සමනයන් වහන්සේලාගේ ඇතුළ ජීවිතේ පිරිලා තියෙනවා. සිංහ තෙල් දමාපු රම් බඳුනක් වගේ ශ්‍රමණයන් වහන්සේලාගේ ජීවිතේ ධර්මයෙන් පිරිලා තියෙන්නේ. වල්පල් වලින් නෙවෙයි, අනුන්ගේ ඇදකුද වලින් නෙවෙයි, අපේ ජීවිත මොනවාගින්ද පිරිලා තියෙන්නේ? රටේ නැති දේවල් වලින් ශ්‍රමණයන් වහන්සේලාගේ ජීවිතේ ධර්මයෙන් පිරිලා තියෙන්නේ. දහං ගඟුලක්, දහං ගබඩාවක්. ඊළඟට කියනවා ඒ ශ්‍රමණයන් වහන්සේලා හක් ගෙඩියක් වගේ පිටටත් වඩා හිත ඇතුළ පිරිසුදුයි. සුදෝ සුදු හක් ගෙඩියක් වගේ, සක් මුතු වගේ. ආන් ඒ ශ්‍රමණයන් වහන්සේලා ඈත සෙනසුන් වල ඉන්නේ මේ ධර්මය අවබෝධ කරන බලාපොරොත්තුවෙන්මයි. ඒ ශ්‍රමණයන් වහන්සේලා පෙට්ටගම් වල හංග හංග ඉන්නේ, මුටි ඇතුළේ දාගන්නේ, බච්චුට්ටක් විතරයි දවසකට යැපෙන්න හොයන්නේ. ඒකෙන් සතුට වෙනවා. බලන්ට සමන ජීවිතේ ආන් ඒ ශ්‍රමණයන් වහන්සේලා දැකීම මගුල් කරන. ආන් ඒ ශ්‍රමණයන් වහන්සේලා ළඟට ගිහිල්ලා දහං කතාව සාකච්ඡාව නිසි කලට කරන එක මගුල් කරුණක්. ඇයි බුදුරජාණන් වහන්සේ වදාලා ඒ ශ්‍රමණයන් වහන්සේලාගෙන් දහං කරුණු අහනකොට ඒ ශ්‍රමණ ජීවිතේට පැහැදිලා දහං කරුණු අහනකොට අනාගතයට පිනක් රැස් වෙනවා. ඒ මොහොතේ පිම්බලයක් ඇදෙනවා හිතේ. ප්‍රඥාවන්තයෝ වෙන්ට ප්‍රඥාවන්තයෝ වෙලා උපදින්නේ අනේ ස්වාමීන් කුසල් මොනවද අකුසල් මොනවද කියලා ධර්ම සාකච්ඡා කර කර හොයන කෙනාට. නිකාම් ප්‍රඥාවන්තයෝ විද්‍යාව ඉගෙන ගත්ත කියලා වෙන්නේ. ප්‍රඥාවන්තයෝ වෙන්නේ කුසල් හොයන කෙනා, අකුසල් හොයලා දුරු කරන කෙනා. ඒක හොයන්න තියෙන්නේ කම්පියුටරෙන් නෙමෙයි, ශ්‍රමණයන් වහන්සේලා මුණ ගැහිලා දහන් සාකච්ඡාව කරලා නිසි කලට ධර්ම සාකච්ඡා කරලා. ඒක නිසා පින්වත්නි ධර්ම සාකච්ඡාව කියලා වරු ගණන් වාද කර කර ඉන්න එකක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කතා කරන සසරින් නිදහස් වෙන්න කතාව කරගෙන යන එක. ඒක තමයි අහන දේවල් අතර අග්‍ර, කතා කරන දේවල් අතර අග්‍ර දහං කතාව. බුදුරජාණන් වහන්සේ අහන පින්වම් මහන්නේ මං පිටිපස්සේ එන්න එපා මේ ධර්මයේ ඉගෙන ගන්නට. බුදුරජාණන් වහන්සේ පිටිපස්සේ එන්න ඕනේ ඇයි? මේ දස කතාවට කියනවා මේ නවාංග ශාස්ත්‍රු ශාසනේ ඉක්මනට හරි කෙනෙක් ඉගෙන ගයි ඇවිල්ලා. නමුත් දස කතාව කරන එක ලේසි නෑ. මේ දහං කතාව. දහං කතාවෙන් කල් ගෙවන්න ගොඩක් දෙනෙකුට බෑ. මේ දහං කතාවෙන් පටන් ගන්න ඉවර වෙන්නේ රටේ නැති ඒවල් කතා කරලා. අපිට වෙනවා ඒක. ඒක නිසා මේ ධර්ම කතාව කරගෙන කෙනෙක්
ශ්‍රමණයන් වහන්සේලා දැකලා ධර්ම කතාව නිසි කලට කරගෙන ගියොත් හරියට මොහොත් දවසින් දවස හදමෝරනවා වගේ ජීවිතේ පිනෙන් මෝරලා යන්නේ. පිනෙන් මෝරලා යනවා. මේ සසරෙන් නිදහස් වෙන්න පින් පිරෙනවා. ඒක නිසා පින්වත්නි මේ ජීවිතේ අද අපි කතා කළේ ශ්‍රමණයන් වහන්සේලා දැකීම මඟුල් මංගල කාරණයක්. ඒ වගේම දහං සාකච්ඡාව මංගල කාරණයක්. මේ දෙක විලාවේ හැටියට අපි කතා කළේ. ඒක නිසා පින්වත්නි මේවා ජීවිතේට අසා අහලා විතරක් අතාරින්න එපා. මේක දක් පුරුදු කරන්න. ශ්‍රමණයන් වහන්සේලා දකින්ට පින් පිරෙනවා ජීවිතේට. ශ්‍රමණයන් වහන්සේලාගෙන් දහං සාකච්ඡාව කරන්න. තමන් එකතුනාම දහං සාකච්ඡාව කරන්න. බුදුබණ එක එක නග බණ නෙවෙයි පින් පිරිනව ජීවිතේට. යම් දවසක බිඳුව බිඳුව හරි පින පිරිලා ජීවිතේ උතුරලා යයි, එදාට ඔබට සතුටු වෙන්න පුළුවන්. ඒක තමයි මනුස්ස ජීවිතේ ලබන්න පුළුවන් ලාභේ. ඒක නිසා පින්වත්නි මේ කෙටි කාලේ අපි අපිට අපේ බුදුරජාණන් වහන්සේ විසින් වදාළ ඒ උතුම් ධර්මයේ කතා කළේ. අපට ඒක නිසා බලවත් පිනක් රැස්ුනේ. මේ පින් බලයත් අපට මේ ගෞතම බුදුසසුනේ පිනෙන් පිරෙන්ට උතුම් ධර්මාබෝධය පිණිස මේ පින් බලය හේතු වාසනා වේවා. සාදු සාදු සාදු.